හායි ගයිස්, අන්නහසෙයෝ. මේ තියෙන්නේ කොරියාවේ ෆොටෝ බූත් සෙන්ටර් එකක්. ඔන්න ඔය වගේ තමා වටේ පේන්නේ. ඔය තියෙන හෙයාර් බෑන්ඩ් කලෙක්ෂන් එකක් මාරම ලස්සනයි මෙතන. ඊට පස්සේ චූටි කැප්ස් තියෙනවා, හැට් තියෙනවා. ඊට පස්සේ ඔය ඉන්නේ මම. ඊට පස්සේ ආයෙ තියෙනවා මේ වගේ ට්‍රෙන්ඩින් හෙයාර් බෑන්ඩ්ස්. ඊට පස්සේ ෆ්ලවර් හෙයාර් බෑන්ඩ්ස් තියෙනවා. ඊට පස්සේ කැප්ස් තියෙනවා, හැට්ස් තියෙනවා, ඊට පස්සේ ෆේක් හෙයාර් තියෙනවා. ඔන්න ඔය වගේ ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඔන්න ආයෙත් මම. ඊට පස්සේ ෆ්ලවර් බොකිස් ගොඩක් තියෙනවා. වටපිටාවෙන් යන සද්ද ගණන් ගන්න එපා, ගොඩක් බිසි. ඊට පස්සේ මේ තියෙන්නේ හෙයාර් බෑන්ඩ්ස් තියෙනවා. ඔය වගේ තව චූටි චූටි අකුරු ගහපු බෝඩ්ස් තියෙනවා. ආයෙ මිකි හෙයාර් බෑන්ඩ් එක ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඔන්න මමත් දැන් හදන්නේ බ්ලූ එකක් try කරලා බලන්න. ඔන්න ඔය විදිහට ගත්තා. ඊට පස්සේ අපි මෙහෙම ගන්නවා නම් පේ කරන්න ඕනේ නෑ. පේ කරනවා නම් අපිට වෙනම රූම් එකකට ගිහිල්ලා අපේම ඕන් ෆොටෝ එකක් ගහගන්න පුළුවන්. ඔන්න ඔය වගේ තමයි ඉතින් තියෙන්නේ. හරිම ලස්සනයි. ඊට පස්සේ මමත් ෆොටෝස් ගොඩක් ගත්තා. හැබැයි මම ඇතුළට ගිහිල්ලා ගත්තේ නෑ. අපිටම තියෙනවා පනා තියෙනවා. ඊට පස්සේ ස්ට්‍රේට් කරන අයන් එකක් තියෙනවා. ඔන්න ඔය වගේ. ඊට පස්සේ අපි ප්‍රයිවට් ගන්න ෆොටෝ එකක් අලවලා යන්න මේ වගේ එකකුත් තියෙනවා. කැමති නම් ගෙවල් ගෙනියන්නත්, ගෙවල් වල ගෙනියන්නත් පුළුවන්. ඊට පස්සේ ක්ලෝ මැෂින්ස් තියෙනවා. ඔන්න ඔය වගේ තියෙනවා. මේ තියෙන අර මං කිව්වා ෆොටෝ බූත් එක ඇතුළ. ඉතින් මම එහෙම ගත්තේ නෑ. මොකද මම අද මට ඒක ගන්න බැරි වුණා. ඉතින් මේ තියෙන්නේ ආයෙත් දවසකින් හම්බෙමු. බායි.